කැමරා එක කිරි ටික. දැන් ඔය කිරි ටික දැන් පේන්නේ වක් කරන්න නේද? පේන්නේ කිරි ටික වක් කරන්න, කිරි වක් කරන්න, කිරි වක් කරන්න මේකට. දැන් මන්තරේ බලයෙන් තැඹිලි ගෙඩිය කිරි වෙලා තියෙනවා පෙන්න. ආ දැක්කද? ආයෙ වක් කරන්න තව පොඩි ගෝණ රත්තරන් කියලා බඩේ ගා ගන්න, චූ එකේ ගා ගන්න. ලෙඩ දුක් ප්‍රශ්න කරදර සියලු දේ නැති වෙනවා. ඔය මේ මේ කාටවත් කරන්න බැරි වෙල මුදලා මේ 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 පැටියට බොන්න දෙන්න ඔක්කොම මේ ටික. මේ කෝප්පෙට වක් කරන්න. ඔය මෙතන ගෙනත් වක් කරන්න මුදලා. ඔය ගෙන්නේ ඔය වක් කරන්න එපා මෙතන ගේන්නේ. ඔය වක් කරන්න එපා, වක් කරන්න එපා දැන්. මෙතන පේන වක් කරන්න ඕක. ගන්න. ගන්න එක. අයින්. නෑ මේ ඔය මුදලාට පුළුවන් තට්ට මෙහෙම ගන්න. මොන කිරි? ඒ කොනට තැඹිලි මල් කරාද නෑ? නෑ නෑ ඈ. දැක්කනේ මන්ත්‍රයේ බලය දෙවියන්ගේ බලයෙන් තමයි කිරි එන්නේ. තනිකර දැක්කනේ. දැන් ඔක්කොම ගන්න පැටියගේ හැම ඔක්කොම කිරි නේද මේ? ඔක්කොම කිරි එන්නේ. බලය තමයි මං කිව්ව මුදලාලි ඇතුළු කරලා දැම්මහම තමයි ඒක කිරිය බලය තන් වලින් කිරි ආවනේ. මේ පැටියට දැනුණා ඒ කිරි එනවා. දැන් ඔය ටික බොන්න ඕනේ. මේක පුදුම බලයක් තියෙන්නේ. දැන් සුරේ මුදලාලි හදලා ගේන්න ඕනේ මම ඈ. මේ සුරේ මේ රත්තරන් සුරයක්ද මේක? රත්තරන්ද? මොනවාද? ඔව් රත්තරන්. ආ රත්තරන් හරි. හරි කැරට් 20. හරි හරි. ඔයා කීයක් වුණාද මුදලාලි මේක ගත්තේ? 5000 ගාණක් ගියා. ආ 5000 ගාණක් වුණාද? පැටි ඔය ටික බොන්න. අර ඔයාගේ ඇතුළට ගියාද? ඔව් ඈ? ඇති මේ ටික බොන්න පැටි. ඔය ටික දැන් යන්න ඕනේ බලන්න. අයියෝ ඔය යන්න කියන්නේ ඉඳලා. ඔව් දැන් මේ ටික බොන්න දැන්. පුතා නෑ. පුතා නෑ. ඔව්. දැන් මේ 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 ටික බොන්න. ඔය යන්න එන්නකෝ මං මෙතන එන්න මං යන්නේ. ඔව් මටත් දාන්න පුළුවන්. මට දාන්න මට. මටත් දැන් මේ දාන්න බෑ දැන්. කෝකද? සෙරප්පු දෙකද? ඔව් මට දාන්නද මං? ඔව්. නේද? දාමුද? ඇවිල්ලා දැන්. පස්සේ වෙලාවෙ දාමු නේද? මටත් දාන්න හිතෙනවා ඉතින්. ඔය තැඹිලි ගෙඩි බොන්න ඕන ඔක්කොම. මං ගිහලා හිමීට එන්න. මං යන්න. හරිද? මං යන්න හිමීට එන්න. මේවා තියෙන්න පස්සේ ගෙනියන්න. හරි? තව පස්සේ ගෙනියන්න. මං යන්න. ඔයා හිමීට එන්න.